එකම මියුසික් ගාලා තියෙන්නේ. Yo, what's up people guys, how are you guys? Pepper Monkey play your face. ඉතින් සාදරයෙන් ඔයාලට පිළිගන්නවා. අද බලන්න යන්නේ ඔයගොල්ලෝ බැලුවා මේ මියුසික් වීඩියෝ එකක් තිබ්බා මේ කලින්, කොස්ටයි බබයි ලීලෝමි කොස්ටා බබා. එතකොට මචං මේ නෑහු කියන එක මියුසික් වීඩියෝ ඇවිල්ලා ලක්ෂ 4ක් නැරඹුවා දවස් 8ක්. දවස් 8ක්. එතකොට ඊයේ දාලා තිබ්බා ආශා. ආශා. ඔයගොල්ලෝ දන්න මේ ඒ දවස්වල මේ සෑහෙන්න අර ඒ දෙන්නගේ දෙන්න තේරේ කල්යයි තේරේ කල්යයි කියලා ඒ මියුසික් වීඩියෝ එකක් තිබ්බා. එතකොට ඒකෙන් තමයි ආශා මේ එතනින් පස්සේ තමයි ඒ දෙන්නගේ ලයිව් ඇවිල්ලා බැන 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 උඹ යාළුවා මෙහෙම කරා, යාළුවෙක් බොක්කෙක් වුණා, මම තමයි ගෙනාවේ මේක ලීලෝම කියන්නේ මගේ මෙහෙම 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 කතාවක් පැටලුණා. එතකොට දැන් ඇවිල්ලා තියෙනවා මේ ආශාගේ අලුත්ම සින්දුව. හැබැයි ඒකේ ගහලා තියෙනවා මේ තට්ටයි තට්ටයයි කට්ටයයි තට්ටයයි කට්ටයයි. ඒවල තේරෙනවනේ මොකද මේ නෑ හුක් එකේ පස්සේ මේ ආශා ගහලා තියෙන්නේ තට්ටයයි කට්ටයයි. ඩිස් එකක්ද නැද්ද කියලා දන්නේ නෑ, අපි ඇහුවේ නෑ. එතකොට ඇවිල්ලා තියෙනවා PCM YouTube video 18 plus කියලා, ප්ලස් 18 කියලා, 2026 කියලා. ඉතින් අපි වැඩි කතා බහ වෙන්නේ නැතුව මේ වීඩියෝ එක බලමු. ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් එක ක්ලික් කරගන්න. එතකොට දිගටම කරනවා මේ චැනල් එක නවතින්න නැතුව දිගටම කරනවා. එන්න සබ්ස්ක්‍රයිබ් 8000 40000 ලං වෙනවා. ඊට පස්සේ ලක්ෂයක් ලං වෙනවා. 50000, 60, 70, 80, 90, 100. පට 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 ගාලා ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට ඔයගොල්ලන්ට සුබ ආරංචියක් කියන්න තියෙනවා මේ වීඩියෝ එකෙන් පස්සේ මං ඔයාලට කියන්නේ සුබ ආරංචිය මොකද්ද කියලා. ඒක අහගෙනම සබ්ස්ක්‍රයිබ් කරා කියලා මං හිතනවා. එහෙනම් ගිෆ්ට් එක නෙමෙයි ඈ, ගිව්වර්ස් නෙමෙයි. එන්න අපි අහලා බලමු. ආශා. තට්ටේ කට්ටේ. වීඩියෝ නෑ, ඩීස් විතර. Asha. Let's go. Let's go, motherfuckers. Yeah. Don't leave me. Please. දුම් වල උඩින් එම්මි තට්ටේ පලං අයිස්ක්‍රීම් නරක් මම් මුස්රක් පලං මුන් දෙන්න බලන් දැන් යන්නේ ගලන් ගොනු දෙන්න දුව පිය ගාල. කොස්ටටයි. බබාට. ඒ දෙන ඩිස් එක ගහලා තියෙනවා. මං හිතන්නේ මේ හෙඩ්ෆෝන් එකේ සෙට් වෙන්නේ නෑ කියලා මේක. ඇයි කියලා අහන්න එපා. බීට් එක අහන්න ඕන හොඳම හෙඩ්ෆෝන් එකක් දාන්න ඕන. හරි හරි අපි යන්න බලමු. Yeah. Yeah. Don't leave me. Please. දුම් වල උඩින් එම්මි තට්ටේ පලං අයිස්ක්‍රීම් නරක් මම් මුස්රක් පලං මුන් දෙන්න බලන් දැන් යන්නේ ගලන් ගොනු දෙන්න දුව ගොනු දෙන්න. පිය ගාල කඩන් අනේ මන්ද සිට්ලු ගාලා ෂොපින් කටින පකි කඩන් අනේ මන්ද සිට්ලු ගාලා ෂොපින් කටින පකීර් මූ ගැහුවේ හිතින් එනෑ මැදින් උඹලා නොහුකා හිඳින් කෑනිව දැවයි මූ ගැහුවේ හිතින් එනෑ එනෑ මැදින් කියන ආටනේ තිබ්බට මේ මැදින් ගහන රැප් එක මදින සීන් එක ඩිස් එක ගහන මැදින් ඒ සීන් එක නෑ හුක් කියන එක. අන්න ඒක තමයි කියන්නේ. ආශා දෙන්නේ ගේම. උඹලා නොහුකා හිඳින් කෑනිව දැවයි අරු ලක්ෂ දෙකින් උඹලා වැනි සත්තු තුක් නොදකින් තව රැපකින් තව ඔනද ඉතින් තණ්හා රති තෝගේ ගති කැරිකම හින්දා මගේ සීමාව පනි ටටා බයි චෙරියෝ දෙක දාලා ඇරියෝ ගෙඩ වෙද ගන්න බැරි අසහන කැරියෝ කුහකය අනු පිටින් කුණු ටික තැරියෝ මොකටද හුදු තොපි වගේ මේකේ නාරියෝ තට්ටයයි කට්ටයයි ගැලපිල පට්. මෙහෙමයි තට්ටයයි කට්ටයයි කියන්නේ ප්‍රභාට කට්ටය කියන එතකොට අනිත් එක්කෙනාට. කොස්සා. ඉතින් යාට කොණ්ඩේ නැති ඉන්න කැප් එක දාගෙන තට්ටය කියලා කියන්නේ මං කියන්නේ. යෝ ගෙට වෙද ගන්න බැරි අසහන කැරියෝ කුහකය අනු පිටින් කුණු ටික තැරියෝ මොකටද හුදු තොපි වගේ මේකේ නාරියෝ තට්ටයයි කට්ටයයි ගැලපිල පට්ට රෝමෙට මුල මං කෑවඩු කට්ට අල්ලපන් ගොට්ට දායරු බෙට්ට කොස්තා අරන් දාගනින් උඹ ඔය කට්ට ගෙන දියන් ගෑනිව හදන්න දරුවෙක් වඩා ගන්න වරුවෙන් සෙල්ල මට තීරි යකෝ. ඔය කට්ට ගෙන දියන් ගෑනිව හදන්න දරුවෙක් වඩා ගන්න වරුවෙන්. යකෝ මේක දරුණු දරුණු වැඩි ඈ. අයියෝ අයියෝ මේක ෂුවර් එකටම ඩිස් එකක් දෙන්නේ රිප්ලයි එක. දෙනේ ලීලෝ මේ බබා කොස්තා නෑ හුක් නෑ යස් හුක් කියලා දා හිතන්නේ. තරුණේ ගෙන දියන් ගෑනිව හදන්න දරුවෙක් වඩා ගන්න වරුවෙන් සෙල්ලමේ තරුණේ උඹ ඔය අල්ලන පොයින්ට් එක මරුනේ. කොස්තා එක බකා මේක ඔන්න ආයේ දැක්කා. ඩිස් එක ගහන්න ආයෙත් අහයි කුක්කා. මටත් ඔන්න හුත්තක් බලත් ඔන්න මැක්කා. ජීවිතේම හුතු අපි මේකෙන් අත්දැක්කා. හා හා හෝ හෝ හි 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 හු. තොපි. අර ඒක ආතල් ඈ. මොකද අර කලින් ගාලා තිබ්බ නේ අර මේ හු නෑ හුක් එක හා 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 ගාලා. මොනවා වුණත් මේකට වඩා මේක සුපිරි ආතල් එකක් තියෙනවා. ඒක සුපිරි රිප්ලයි එකක් දීලා තියෙන. ඒ කියන්නේ හරියට ආතල් එකක් ඈ. ඒ කියන්නේ මේ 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 ෆනි බ්‍රෝ. මට ඒ මං ඒක ආතල් ඈ ආතල් ඈ මං දන්නේ මේ ඇත්තටම මේක ඒක අහද්දි ආතල් එකක් ඇති මේ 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 ඒ කියන්නේ මේ මේ කවුද මේ ප්‍රභාට ඉන්න ඒක නෙමෙයි. අයියෝ. මුලා මතක කරා මැද ඉඳන් බනි අගට මග දනි දැනගද්දි ගති සර්පයෝ දැන දැන අර ඒකම මියුසික් වගේ නේ බං. එකෙන් අත්දැක්කා. හා හා හෝ හෝ. එකම මියුසික් ගාලා තියෙන්නේ. ළඟටම ගනි මං ඉස්සුවා තාප්පෙ ලිස්සුවා ඌ රිද්දන්න බෑ මේ මිනිස්සු මරු රැප් කන්ද මුදුනේ මාව දිස්සු නලු ජිල් ගහන්න සෙට් වුණා පිස්සා මරු මාළු දැක්කේ විල ඉස්සමලු තාමත් ඒ පිස්සමලු. උඹ රජෙක් නෙමෙයි කොල්ලෝ උඹ දිසාපාමොක් සහය නලු උඹ ෆිල්ම් එකේ මමයි ශාරුක් උදව් ඕනේ වගේ ඔන්න දුන්න කෙහිලිකාරු හිනා යනවා හුත්තෝ මට උඹ විහිළුකාරු. හේ හෝ හෝ මම කොල්ලන්ගේ හද අරකේ තියෙන්නේ කොහොමද බං? ඔන්න මැක්කා ජීවිතේම හුතු අපි මේකෙන් අත්දැක්කා. හා හා හෝ හෝ හි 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 හු හු. අයියෝ අයියෝ කොහොම හරි කමක් නෑ මියුසික් එක එකම මියුසික් කියන්නේ මේක මියුසික් කරේ කවුද? මිසිං කොස්ටා එන්ජින් ඔකේ මාසේ කොස්ටා හරි කොස්ටා මේ ගහලා තියෙනකොට මේක ගහලා තියෙන කවුද බං? Music by Malabi miss by Malabi. එකට ඉඳලා ඇලපු අඩෝ අඩෝ සිරාවටම ඒ ඒක සිරා ඈ ඒක සිරා ආශා කියපු කතාව ඇරපු එකෙන් එහෙම කරන්න එපා බං. ප්‍රභා කොස්ටා කොස්ටා නම් නෙමෙයි ප්‍රභාට කියන්නේ. ජීවිතේම හුතු අපි මේකෙන් අත්දැක්කා. හා හා හෝ හෝ හි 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 හු හු. තොපි තමා රියල්ම සිල්ගත පත්තු. කෙරුවා නම් කුත්තු බැඳගනි පත්තු. දාලා සපත්තු දෙන්නටම පත්තු. බින්දිද්දි යන්නේ පව් වලන්නු ටික කඩන් එයි. ගනිද්දි එක දෙක නැන්දට තරම් එයි. ජාතක එලි කර ගන්නද තරඟේ. ඩැඩීට පිහදා ගන්න තිබේ සරමේ. උඹ මරු ශාරුක් කොණ්ඩේ නැති පාරු. කොල්ල දෙක පිහදා නියම රිප්ලයි එකක් දීලා තියෙන්නේ. ගන්න තිබේ සරමේ. උඹ මරු ශාරුක් කොණ්ඩේ නැති පාරු. කොල්ල දෙක මොකෝ කොස්ටා උඹට ලෙඩුණත් දන්නේ නෑ මම දන්නේ නෑ මට මුකුත් කියන්න බෑ ඉතින් ආයේ. මේ හැබැයි උඹට කියපු දේවල් පොඩි අවුලක් තියෙනවා මචං මෙතන මේ කියපු වචන ටික දීලා තියෙන නියමට රැප් ලිස්ට් එකක්. මං ඉතින් මං දන්නේ නෑ ඉතින් කොස්ටා මොනවා කියයිද දන්නේ නෑ මෙයාට. අයියෝ. තිබේ සරමේ. උඹ මරු ශාරුක් කොණ්ඩේ නැති පාරු. කොල්ල දෙක මොකෝ අඩ දෙන්නද මාරු. හුදු මම බැලන්ස් එකේ තනි පිතිකාරු. තව අල්ල බඹරු සෙල්ලම මාරු. Fuck off, motherfuckers. Fuck off.. අයියෝ අයියෝ මොකද්ද කියන්න කියන්නේ මට තේරෙන්නේ නෑ. ඉතින් ආයේ ක්‍රොස් අයි ඩිස් එකක් දීලා තියෙන මේ සෑහෙන්න මේ අයියෝ හු හු හෙ හෙ ග හො හො ගාන තමයි කියන්නේ. අයියෝ දැන් මෙතන තියෙනවා ස්පෙෂල් ෂැම්පූ එකට ඉඳලා දාලා සියල්ලටම. අයියෝ බා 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 මේ කොහොම හරි මෙයා කියපු වචන ටික නම් පට්ට. මියුසික් ගැන කියනවා නම් මියුසික් කාරකම ගහලා තියෙනවා මියුසික් එක මේකේ බීට් එක. හැබැයි කොපි අරන් අර වෝකල් එමෝ කරලා එහෙම එඩිට් කරාට කියලා දන්නේ නැහැ. වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. ඒක අදාළ ඒක කොහොම හරි කමක් නෑ. ඒ දෙකම එකම මියුසික් ඇහුනේ මට. ඒ කියන්නේ මේක ස්පීඩ් එක අඩු කරලා තියෙන 1 වගේ 1 S අඩු කරලා තියෙන අරකේ 2 S වගේ ඒකේ ස්පීඩ් එක අර බීට් එක ස්පීඩ් එක තමයි සීන් එක වෙලා තියෙන්නේ. කොහොම හරි වචන ටික දීලා තියෙනවා රිප්ලයි එක. මම නම් ශාරුක් අරුන් කියන ශාරුක් නම් උඹ ගැන කොණ්ඩේ නැති පාරුක්. අන්න එහෙම වචන දීලා තියෙනවා. අයියෝ අයියෝ වැඩි දුකයි ඉතින්. හැබැයි ඉතින් කොස්තාව අර කියන තට්ටය කියද්දි අවුල් ඈ. කොහොම හරි තට්ටය කියන එක අවුල්. හරිම දුක. ප්‍රභාටත් දීලා තියෙනවා ඉතින් හේ හේ හු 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 කියන වචන. ඒක තමයි මං ආසම සීන් එක. ඇත්තටම කියන මට ඒක ආයෙ පාරක් අහන්න ඕන. පොඩි ආතල් එක තියෙනවා බං. අතනින් ඩිස්ප්ලේ එක දීලා ඉස්සෙල්ලාම කෝ ඔරිජිනල් එක ඔරිජිනල් කියන මේ ඔරිජිනල් කියන්නේ මං මේ එයා කියන එක. හිනා යනවා හුත්තෝ මට උඹ විහිළුකාරු. හේ හෝ හෝ මම කොල්ලන්ගේ දැක්කා. හා හෝ හි හි හු හු. තොපි තමා රියල්ම සිල්ගත පක්කු. කෙරුවා නම් කුත්තු බැඳගනි. මම අද ඕගොල්ලන්ගේ කොමෙන්ට් එක කියන්න ඇත්තටම මේ මම අහන්නේ හොඳම ඩිස් එක නෙමෙයි. හොඳම හිනාව කවුද කියපන්කෝ. ඉතින් හොඳම හිනාව කවුද කියලා වෝට් එකක් දාන්න මට කියන අර කියනවා හා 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 හු හු කියන ප්‍රභාද ආශාද. හොඳම හිනාව හොඳම හිනාව ඈ නෝන්ඩි හිනාව කියන්නේ ඈ මම කියන්නේ නෝන්ඩි හිනාව. හරිද? ඒ හින්දා ලියම වැඩ හිනාව නෙමෙයි නෝන්ඩිම හිනාව. ඒ හින්දා පටල ගන්න එපා නෝන්ඩිම හිනාව දාන්න. ඉතින් මේ සුපිරි ආතල් එකක් මේ විෂුවල් නැතුව පොඩි ආතල් එකක් තිබ්බා. ඒ කියන්නේ විෂුවල් තිබ්බා නම් පොඩි ඊට වඩා ගතියක් තිබ්බා. ඉතින් ආතල් එකක් තිබ්බා. කොහොම වුණත් මේ ඇති හොඳටම ඇත්තටම ඇති. ඒ කියන්නේ මූට වීඩියෝ ගහන්න වෙලාවක් නැතුව. ඉතින් මූට මේ සෑහෙන්න බිසි නේ මූට වෙන වැඩකුත් තියෙනවා. ඉතින් එයා වීව්ස් ගන්න නෙමෙයි ඕන වෙන. මම හිතන විදිය YouTube එක ලස්සන කරන්න මෙහෙම කරන්න ඕනේ. එහෙම නෑ. මෙයාට ඕනේ එයාට රිප්ලයි එකක් දෙන්න විතරයි. ඒ වුණාට කොස්සයි ලීලෝ මේ විෂුවල් එක මියුසික් වීඩියෝ එක මාර කට්ටක් ගහලා තියෙනවා. ලස්සන වීඩියෝ එෆෙක්ට් දාලා එඩිට් දාලා. නමුත් මෙයාට ගියෙම නෑ. මෙයාට ඕන උනේ රිප්ලයි එකක් දෙන්න. ඌට ඇහෙන්න. ඉතින් ඒක මම ඇත්තටම ආශාගේ පැත්තේ පොඩ්ඩක් ගෞරව පොඩ්ඩක් කරනවා. ඉතින් ඇත්තටම කියනවා සමහර විට මට ප්‍රභා ඩිස් එකක් ගහයි දන්නේ නෑ. අර අවිෂ් වගේ රියැක්ෂන් ආස්සි කියලා. දැන් දාලා තිබ්බ අර රියැක්ෂන් ආස්සි කියන ඒ වගේ සීන් එක. එහෙම සීන් එක. ඉතින් අද සමග පෙප්පමගේ ප්ලේ your face කියලා සාදරයෙන් ආදරයට පිළිගන්නවා. ඒ හින්දා සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් එක ක්ලික් කරන්න, ෂෙයා කරන්න. මෙන්න මේ උඩින් ලින්ක් එකේ තියෙනවා. ඒ සම්පූර්ණයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් හරි සමග පෙප්පමගේ ප්ලේ your face. තොපි තමා රියල්ම සිල්ගත පක්කු. කෙරුවා නම් කුත්තු බැඳගනි පත්තු. දාලා සපත්තු දෙන්නටම පත්තු..